වෙළඳ පොලේ ඇත්තටම අලෙවි කරගන්න පුළුවන් එදිනෙදා කාන්තාවන්ට අත්‍යවශ්‍ය වන යට ඇඳුම්. ඒ කියන්නේ දැන් අපිට අන්ඩර් ස්කර්ට් එක ස්මෝල්, මීඩියම්, ලාර්ජ්, XL ඒ වගේ මේ පොඩි සයිස් එකේ ඉඳලා ලොකු සයිස් එක දක්වාම අපිට මේක මහන්න පුළුවන්. දැන් අපි කපා ගන්න ආකාරයත් මහන ආකාරයත් අපිට ඉගෙන ගන්න පුළුවන්. එතකොට අපිට සෑම රැකියාවක් සඳහා ගොඩාක් මේක අත්වලක් වෙනවා. මම ඔබට පැහැදිලි කරන්නම් මොකද පළමුව රෙදිවල කපන්න පෙර කොයි ආකාරයකටද ගන්න කියලා. දැන් මේ වගේ රෙද්දේ පල්ල තියෙන්නේ 36 පළල. මම ඔබට පැහැදිලි කරන්නම් රෙදි කපන වෙලාවදී. එතකොට අපිට ස්මෝල් සයිස් එකේ ප්‍රමාණයක් කපනවා නම් චූටි දියණියකට 36 පල්ලම රෙද්ද ගන්නවා. එයාගේ උස අනුව අපිට පුළුවන් ව්‍යාපාරයක් කරන් අඟල් 18ක් හෝ 20ක් මෙහුම් වාසිත් සමගම 18ක් හෝ 20ක් උස ගන්නවා. එතකොට අපි මේ රෙදි කොටස් එකයි කපා ගන්න. රෙදි කොටස් එකක් කපා ගන්න. එතකොට අපිට ඒකෙන් රෙදි කොටස් එකෙන් මහන්න පුළුවන් සායවල් එකයි. එතකොට ඒ ස්මෝල් සයිස් එක. දැන් මේකේ මීඩියම් සයිස් එකක් මම කියනවා. ඒ 36 පල්ලම අපේ පොප්ලින් එකේ තියෙන 36 පල්ල 36 පල්ල රෙද්දෙන්ම උස අඟල් 22ක් තමන්ට කැමති නම් 23ක් වුණත් ගන්න පුළුවන්. 22 ප්‍රමාණය හොඳටම ඇති. රෙදි කොටස් 5ක් කපා ගන්න ඕන. අපි දැන් එක්කෙනෙකුට මහනවා වගේ නෙමෙයි ව්‍යාපාරයක් කරගෙන යනවා නම් අපිට ඒක ගොඩක් ලාභදායී වෙනවා. ඒ 36 පළලින් 22ක් උසට ඒ ප්‍රමාණයටම රෙදි කොටස් 5ක්. එතකොට අපිට සායවල් 4ක් මහ ගන්න පුළුවන්. ඔබට දැන් පැහැදිලි ඇති මීඩියම් සයිස් එකට 36ක් පළල 22ක් උස තමන්ට කැමති ප්‍රමාණය 22 හෝ 23 ඒ උස ප්‍රමාණය අනුව එම ප්‍රමාණයටම රෙදි කොටස් 5ක් කපා ගන්න. කපලා අපිට මහන්න පුළුවන් ඒ කොටස් 5න් සායවල් 4ක්. ඊට පස්සේ අපි බලමු ලාර්ජ් සයිස් එක. ටිකක් සාමාන්‍ය ලොකුයි. එතකොට ඒ 36 පල්ලම අඟල් 25ක් උස රෙදි කොටස් 4ක් කපා ගන්නවා. ඒ ප්‍රමාණයටම රෙදි කොටස් 4ක්. එතකොට ඒකෙන් මහන්න පුළුවන් සායවල් 3ක්. ඒ අතරම අපි බලනවා ටිකක් ගොඩාක්ම ලොකු සමහතයි ඉන්නවා. එතකොට ඒගොල්ලන්ගේ උස ප්‍රමාණයත් වෙනස් වෙනවා. ඒ නිසා ඒකට XL. එතකොට 28ක් හෝ 30ක්. 28 තමයි ප්‍රමාණය. ඒ සමහර කාන්තාවන් ඉන්නවා දිග සායවල් අඳිනකොට පොඩ්ඩක් දිග ප්‍රමාණය වැඩි කරන්න කියන නිසා තමන්ට කැමති නම් එක්ක 28 එක්ක අඟල් 30 ප්‍රමාණයට උස ඒ ප්‍රමාණයට රෙදි කොටස් 3ක් කපා ගන්න ඕනේ. 36 පළල අඟල් 28ක් හෝ 30ක් උසට රෙදි කොටස් 3ක් කපා ගන්න අපිට එයින් සායවල් 2ක් මහ ගන්න පුළුවන්. දැන් ඔබට පැහැදිලි වෙන්න ඇති ස්මෝල් සයිස් එකට කොටස් 1යි, මීඩියම් සයිස් එකට ගන්නවා නම් සායවල් 4ක් මහන්න කොටස් 5යි. ඒතකොට ලාර්ජ් සයිස් එකට මෙම ප්‍රමාණයටම 36 පළල 25ක් උස රෙදි කොටස් 4ක් කපලා සායවල් 3යි. 36 පළල 28ක් හෝ 30ක් උස කොටස් 3ක් කපලා සායවල් 2යි. මම රෙදි වලින් සම්පූර්ණව කපන්න නැතුව ඔබට පහසු වන ආකාරයට මම මේ කොලයකින් මෙන්න මේ කොටස් මේ මීඩියම් සයිස් එකේ කොටස් 5ක් කියලා තියෙනවනේ. අන්නේ රෙදි කොටස් 5 මම කපා ගන්න හැටි ඔබට පෙන්නන්න. දැන් මම මේ විදිහට ගන්නවා රෙද්. අරගෙන ඉවර වෙලා දැන් අපේ පොප්ලින් එක මේ ආකාරයෙන් නමලා තියෙන රෙද්ද මෙන්න මේ විදිහට තියෙන්නේ. එතකොට දැන් මෙතන උස තියෙන්නේ අඟල් 22 නම් අපි අනිවාර්යයෙන්ම මෙතන රෙදි කොටස් 5ක්. දැන් Tamanට රෙදි කොටස් 5ක් කපා ගන්නවා. ඒක මැනලා රෙදි කොටස් 5කට අපි කපා ගන්නවා. දැන් බලමු අපි රෙදි කොටස් 5ක්. එතකොට මෙතනින් බලන්න ඕන අපිට රෙදි කොටස් 5ක් කපා ගන්න පුළුවන්ද කියලා. දැන් මම මේ පොලේ තියෙන ප්‍රමාණය අනුව මෙහෙම රෙදි කොටස් 5ක් කපා. මේ ආකාරයට මෙහෙම රෙදි කොටස් 5ක්. එතකොට දැන් අපට මේ රෙදි කොටස් 5ම දැන් අපි වෙන් කරගන්න ඕනේ. 1 2 3 4 5යි. එතකොට රෙදි කොටස් 5ක් වෙන් කරගන්නකොට මතක තියාගන්න දැන් මේ ඉස්සෙල්ලාම රෙදි කොටස් 5ම කපාගෙන යන්න. දැන් මේ ආකාරයට රෙදි කොටස් 5ම කපාගෙන යන්න. දැන් මෙතන 5ක් තියෙනවනේ. පේනවනේ.
දැන් රෙදි කොටස් 4ක්. ඒ කියන්නේ දැන් දිග ඇරියාම 36 පළලින් දැන් ඔයාලා 22ක් උසට ගන්නවා නම් ඒ ප්‍රමාණයටම මෙහෙම රෙදි කොටස් 4ක්. නැත්නම් මේ පස්වෙනි කොටස. හරිද? දැන් මේ ඕනෑම එක කොටසක් අරගෙන දැන් මෙතන සායවල් 4යිනේ මහන්න පුළුවන්. ඔන්න රෙදි කොටස් 4 අයින් කරා. අයින් කළි වෙලා මේ එක කොටසක් ගෙනෙලා මෙහෙම ඉස්සෙල්ලාම දෙකට කපන්න. මේ විදිහට දෙකට කපන්න. නැවතත් මේ රෙදි කොටස මෙහෙම නමලා මේකත් දෙකට කපන්න. එතකොට දැන් මෙතනත් කොටස් 4ක් තියෙනව නේද? මේ විදිහට සමාන කොටස් 4කට වෙන් කරගන්න. දැන් ඔයාලට තේරුම් ගන්න පුළුවන් නම් මම මේකෙම ලියන්නම් දැන් 36 පළල. දැන් අපේ මෙතන තියෙන්නේ 36. මේ සම්පූර්ණ දිග 36. 36 දෙකෙන් බෙදුවහම කීයද? 18යි. එතකොට කොටස් දෙකයි නේද තියෙන්නේ. එතකොට 18ත් දෙකෙන් බෙදුවහම කීයද එන්නේ? අඟල් 9යි. එහෙනම් මේ එක කොටසක් අඟල් 9යි කියන එක මතක තියාගන්න. එතකොට මේ කොටස් 4ටම මේ වගේ කෑලි එක මෙහෙම මුට්ටු වෙනවා. එතකොට මේ 36 ප්‍රමාණයට වඩා මෙතන අඟල් 9ක් වැඩිපුර තියෙනවා නේද මීඩියම් සයිස් එකට. එතකොට වට ප්‍රමාණය ටිකක් පහසුයි. ඒකද සාමාන්‍ය ළමයෙකුට අඳින්න පුළුවන් ප්‍රමාණය. එතකොට මේ වගේ අඟල් 9 කෑලි 4ක් අල්ලන්න. එහෙනම් ඔයාලට මතක තියාගන්න අඟල් 22ක් උස 36ක් පළල කොටස් 5ක් අරගෙන සායවල් 4ක් මහන්න පුළුවන්. දැන් ඔබට පැහැදිලි ඇති. ඒ වගේම තමයි අපි ලාර්ජ් සයිස් එකේ ඒ ආකාරයටම කොටස් 4ක් කපනවා. අපලා එක කොටසක් මම මේකෙන්ම පෙන්නන්නම්. එක කොටසක් මෙහිම සමාන කොටස් 3කට කපනවා. හොඳට මතක තියාගන්න. එතකොට 36 3ෙන් බෙදුවහම කීයද වෙන්නේ? අඟල් 12යි. මෙතන එන්නේ 36 බෙදීම 3. එහෙනම් අඟල් 12යි. එතකොට දැන් මේ ලාර්ජ් සයිස් එකට අඟල් 12 කෑලි 3ක් කැපෙන්න ඕනේ. එතකොට අපි කොටස් 4ක් කපලා සමාන කොටස් 3කට කපලා ඒ කෑල්ල සායවල් 3ට මුට්ටු කරනවා. දැන් XL ප්‍රමාණය රෙදි කොටස් 3යි. 3න් එක කොටසක්. දැන් අපි හිතමු මේ ප්‍රමාණය කියලා මේ ලාර්ජ් සයිස් එකේ දැන් ලාර්ජ් සයිස් 36යි 28ක් 30ක් උස රෙදි කොටස් 3ක් කපා ගත්තා. ඒ රෙදි කොටස් 3න් එකක් අරගෙන දැන් මේක හිතමු අපි මේ ප්‍රමාණය කියලා මේ 36 ප්‍රමාණයේ කොටස අරගෙන මෙහෙම සමාන කොටස් දෙකක්. එහෙනම් 36 මේකේ බෙදෙන්න ඕනේ කීයෙන්ද? දෙකෙන්. එහෙනම් 18 ප්‍රමාණයක් තමයි මේ ලාර්ජ් සයිස් එකට මුට්ටු වෙන්නේ. හොඳට මතක තියාගන්න. ලාර්ජ් XL එකේ 28ක් උස 36ක් පළල රෙදි කොටස් 3න් එක් සායවල් දෙකයි එක සායක් සඳහා ඒ කියන්නේ අඟල් 18 ප්‍රමාණයේ කෑල්ලක් මුට්ටු වෙන්න ඕනේ. එතකොට ඒ උස මහත කොපමණ තිබුණත් ඒ කෙනාට ඒ වට ප්‍රමාණය ප්‍රමාණ. දැන් ඔබට පැහැදිලි ඇති මම කියලා දුන්නු විදිහට දැන් මේ chart එක නැවතත් බලන්න. ස්මෝල් සයිස් එකට 36යි 18 හෝ 20ක් උස රෙදි කොටස් එකෙන් සායවල් 1යි. මීඩියම් සයිස් එකට 22ක් උස 36ක් පළ රෙදි කොටස් 5න් සායවල් 4යි. ලාර්ජ් සයිස් එකට 25ක් උස 36ක් පළ රෙදි කොටස් 4න් සායවල් 3යි. ඒ කියන්නේ සමානව කපලා ඒ විදිහට අල්ලන්න ඕනේ. XL එකට 28ක් හෝ 30ක් උස 36 පළ රෙදි කොටස් 3න් සායවල් 2යි. හරි. අපි දැන් බලමු රෙදි කොටසක් අරගෙන දැන් අපිට කැමති වර්ණයකින් අපිට රෙදි ගන්න පුළුවන්. දැන් බලන්න මෙන්න මේ වගේ අපිට විවිධ වර්ණ වලින් අපි විවිධ වර්ණ වලින් රෙදි දෙන දැන් සුදු ඕන සුදුම රේන්දයක් අල්ලන්න පුළුවන්. මේක මෙන්න මේ ප්‍රමාණයේ වගේ අඟල් 3 කාල රේන්දයක් අල්ලන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේ වගේ පළල රේන්දයක් අල්ලන්නත් පුළුවන්. සුදුම වර්ණයෙන් යුතු රේන්දයක් අල්ලන්නත් පුළුවන්. දැන් අපිට එක එක පාට වලින් මේ අන්ඩර්ස්කර්ට් තියෙනවනේ. එතකොට අපිට පුළුවන් නේද මේ විවිධ වර්ණ වලට අදාළ වෙන විදිහට රේන්ද තියෙනවා. දැන් කහ පාට නම් කහ පාටින් රේන්ද තියෙනවා. දැන් මේ විදිහට ගන්න පුළුවන්. Tamanට කැමති විදිහට දැන් අපිට මහන්න පුළුවන්. දැන් ඔබට කැමති නම් මම දැන් මේ සුදු එකක් මහන ආකාරය කියන්නම්. මොකද අර කෑලි මූට්ටු කරන එකට වඩා ස්මෝල් සයිස් එකේ මේ අපිට ඕපන් එකක් තියන්න ඕන. පොඩි ඕපන් එකක් මීඩියම් සයිස් එකකට තියන්න පුළුවන්. එහෙනම් මම දැන් මේකෙන් කපන්න හදන්නේ
ස්මෝල් සයිස් එක. දැන් මෙහෙම අරගෙන දැන් බලන්න ඔබට මේ විදියට පෙද්ද නමල නේද තියෙන්නේ පොප්ලින් එක. එතකොට මේ තියෙන්නේ බලවාටිය, දාවාටිය, අස්වාටිය කියන්නේ මේ දෙපස තියෙන කොටස. දැන් මෙහෙම දිග ඇරියාම මේ 36 පළල මේ පොප්ලින් එක. එතකොට අපි කොයි වෙලේ මෙහෙම දෙකට නමලා තමයි පෙද්ද කපන්න ගන්න. එතකොට මෙතන උස එන්න ඕනේ. දැන් මේකේ පෙද්දේ ඇදයක් තියෙනවා නම් අපි කෙලින් රේඛාවක් ඇඳලා අපිට පුළුවන් මෙහෙම කෙලින් රේඛාවක් අඳින්න. මේ විදියට අපිට පැහැදිලි ඇති. ඒ වැඩි කොටස් කපලා ඉවත් කරමු. දැන් මම ඔබට කිව්වා නේද අඟල් 20ක් ගන්නත් පුළුවන් 18ක් ගන්නත් පුළුවන් කියලා. මම අඟල් 20ක් ගන්නවා. මෙතන ඉඳලා මෙහෙම අඟල් 20ක්. 18 ප්‍රමාණය චූටි දියණියකට 18 ප්‍රමාණය ගත්තට කමන්නේ. මේ වගේ මෙහෙම ලකුණු කරගන්න. ඊට පස්සේ ඔබට පුළුවන් දැන් ඉරක් ඇඳලා ඉවර වෙලා එහෙම කපන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපි හිතමු දැන් රෙදි පීස් එක තියෙන්නේ කියලා මේ විදිහට මෙහෙම ලකුණු කරගෙන මෙහෙම නමන්න. නැමුවට පස්සේ අපේ රෙදි වල ඇද තියෙනවන අපට ඇදී මෙහෙම අරගන්න පුළුවන්. එතකොට අස්වාටිය නැත්නම් දාවාටිය පැත්තට මේ විදිහට ගන්නවා. මේ විදිහට මෙහෙම නැම්ම රේඛාව පැත්තට මෙහෙම ගන්නවා. අරගෙන ඉවර වෙලා මේ රේඛාවෙන් කපා ගන්න. මේ නැම්මෙන් කපා ගන්න. ඔබට හොඳ සෑන් රැකියාවක් කරගන්න පුළුවන්. හොඳ ආදායමක් ලබන්නත් පුළුවන්. මේක රෙදි පීස් එකක් අරගෙන මේ දේවල් කරනවා නම් ගොඩක් හොඳයි. ලාභදායි. දැන් බලන්න මෙන්න 36 පළල 36 පළල අඟල් 20ක් උස රෙදි කොටස් එකයි. ගොඩාක්ම පහසුයි. අනිත් ඒවායි දැන් මම කියපු ආකාරය දැන් ඔයගලන්ට තේරෙන්නේ නැති මීඩියම් සයිස් එකේ සමාන කොටස් හතරකට එක රෙදි කොටසක් කැපුවා. ඒ කියන්නේ මෙන්න මෙහිම දැන් මේ කොටස ගන්නවා. අරගෙන මෙතනින් කපලා මෙහෙම නමලා මේ විදිහට කපනවා. එතකොට මෙතන කෑලි 4ක් තියෙනවා. ඒක අපේ මීඩියම් සයිස් එකට. හොඳට මතක තියාගන්න. දැන් මම කොලෙන් පෙන්නුවා වගේ මෙහෙම. ලාර්ජ් සයිස් එකට කිව්වේ ඒ ප්‍රමාණයේ උස අනුව 36 පළල 25ක් උසට අරගෙන සමාන කොටස් 3කට. ඒ කියන්නේ අපි අඟල් 12 ප්‍රමාණයට. මෙන්න මේ ආකාරයට මෙන්න මේ විදියට මෙහෙම සමාන කොටස් 3කට කපලා සායවල් 3ට අල්ලන්න. ලොකු සයිස් එකේ XL සයිස් එකේ අඟල් 28ක් හෝ 30ක් උස මේ විදිහට ඉතින් කොටසක් ගන්නවා. අරගෙන ඉවර වෙලා මේ ආකාරයට සමාන කොටස් දෙකකට කපනවා. දැන් ඔබට පැහැදිලි. දැන් අපි බලමු මේ ස්මෝල් සයිස් එකේ මේ සායේ කොටස මහ ගන්න ආකාරය. දැන් අපි බලමු මේක මහ ගන්න පෙර යට වාටියේ ඉඳලා ඉහළට ඕපන් එකට අඟල් 6ක් 5ක් හෝ 6ක් මෙහෙම ලකුණු කරගන්න. අඟල් 5ක් ලකුණු කරගන්නත් පුළුවන්. අපිට 6ක් ලකුණු කරගන්නත් පුළුවන්. මම අඟල් 5ක් මෙහෙම ලකුණු කරගන්නවා. අඟල් භාගයක් වගේ ප්‍රමාණයක්. ඒ පටවල් දෙකම මෙහෙම අල්ලලා මෙතනින් තමන්ට කැමති නම් මෙහෙම පින් එකක් හඳව ගන්න. මේ අඟල් භාගෙට මෙතන කට් මාක් එකක් දාන්න. පටවල් දෙකම අස්වාටි දෙකම අල්ලලා මෙහෙම අඟල් භාගෙට. පළමුව ඒ කොටස ඉස්සෙල්ලාම අපි මහ ගන්න ඕනේ. මේ කන පිට පැත්තේ පොප්ලින් එකේ සිදුරු සහිත තියෙන පැත්ත කන පිට මෙහෙම අරගෙන මේක මේ ආකාරයට නමන්න. අඟල් භාග. නමලා මෙතනින් මේ විදියට එහෙම මෙහෙම පාරක් ගන්න. අනිත් පැත්තේ ඒ ආකාරයටම අඟල් භාගය නමලා
ගොඩක් පහසුයි. මේකේ පේන්දෙත් අල්ලගෙනම ඉන්න පුළුවන්. දැන් සාය අංශය මුට්ටු කරන්න පෙර අපිට පුළුවන් පේන්දේ අල්ලගන්න. හොඳට මතක තියාගන්න. දැන් මේක කුඩා රේන්දයක් ගන්නත් පුළුවන්. Tamanට කැමති නම් මෙහෙම කුඩා රේන්දයක් ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපිට මේ වගේ පළල රේන්දයක් ගන්නත් පුළුවන්. දැන් අපි බලමු මේක අල්ලන්නේ කොහොමද කියන එක. පළමුව මෙන්න මෙතනින් අඟල් කාලක් මෙහෙම නමලා නැවත අඟල් කාලක් නමන්න. මේ ආකාරයට තේරෙන්නේ. දැන් මේ අඟල් කාලක් නමනවා නැවත අඟල් කාලක් මේ ආකාරයට නමන්න. නමලා මේ රේන්දයක් මෙහෙම අරගෙන අපට මේ දෙකම එකවර තියලා මහන්න පුළුවන්. ඒ නිසා මෙන්න මේ විදියට මෙහෙම නමන්න. මේ ආකාරයට නමන්න. නමලා මේ දෙකම එකවර තියලා මහගෙන යන්න. මේ විදියට අඟල් කාලක් නමන්න නැවත අඟල් කාලක් නමන්න. මේ විදියට මෙහෙම ඇතුල් පැත්තෙන් පේනවා. පෙනෙන ආකාරයට තියලා මේකට මහන්න. ඊට පස්සේ මෙතෙන්ට ආවට පස්සේ මේ රේන්දේ නැමූ කොටස නිමාව ලස්සනට වෙන්න මේ ආකාරයට මෙතනොත් මෙහෙම මෙහොමක් යොදන්න. ඒක අපිට ගොඩක් පහසුයි. මේ දෙකම එකවර තියාගෙන මෙහෙම කරන්න. Taman සෑන්ට කියාවක් කරනවා නම් small medium large ගොඩක් අද වෙළඳ පොලේ අරගෙනවා. ගොඩක් උසම හතය හොයන්නේ අනිවාර්යයෙන්ම XL size එක. එතකොට ප්‍රති piece එකක් හෝ දෙකක් ගන්නලා මේ විදියට Tamanට තුන් කාලේ රේන්ද තියෙනවා, අඟලේ පාල රේන්ද තියෙනවා. එතකොට ලොකු අයට Tamanට කැමති නම් අඟලේ මේ රේන්ද දාන්න පුළුවන්, තුන් කාලේ රේන්ද දාන්න පුළුවන් කුඩා ළමුන්ට. ඒ විදිහට රේන්ද අල්ලලා මහන්න පුළුවන්. තමට හොඳ ආදායමක් ලබා ගන්න පුළුවන් මේකෙන්. අද කාන්තාවන් ගෙවල් වල නිකන්නේ කාලේ සාදමන වෙලාවේ මේ වගේ දෙයක් කරලා මේ තමන්ගේ පර්ස් එකට කීයක් හරි හොයා ගන්න පුළුවන් නම් අද ඇත්තටම ගොඩාක් වාසිදායක වෙනවා. අපි අඟල් භාගයක් විතර මෙහෙම ඉදිරියට තියලා මේ විදියට මෙහෙම නමන්න. අර ආරම්භයේ නැමු ආකාරයටම මෙහෙම නමන්න. මෙතන මේ විදියට මහන්න. මේ විදියට මේ පැත්තට මෙහෙම මහන්න. එතකොට නිමාව ලස්සනට තියෙනවා. ගොඩක් පහසුයි ඕපන් එක සහිත එකේ මේ විදියට මහගත්තාම. ඊට පස්සේ මේ පැත්ත හරවලා හොඳ පිටින් මේ අයිනෙන්ම අවුට්ලයින් එකක් ගහගන්න. එතකොට රේන්ජ් එක ශක්තිමත් වෙනවා. ලස්සන නිමාවකින් තියෙනවා. අනිත් ඡායවල වලට ඕපන් එක දාන්න නැත්නම් අංශය මූට්ටු කරලා ඉවරුණාට පස්සේ පෙන්දේ අල්ලන්න. මේ බලන්න මේ විදිහට ලස්සනට තියෙනවා. කන පිට පැත්තේ නිමාව හොඳයි මේ විදිහට. ඊට පස්සේ අංශය මූට්ටු කරන්න. අංශය මූට්ටු කරනකොට මේ කොටස් දෙක මේ විදිහට තියලා අඟල් භාගයක් අඩු වෙන මෙතන මහනකොට මතක තියාගන්න මෙන්න මෙතනින් මේ විදියට පොඩ්ඩක් කවු වෙන මෙහෙම ටැක් කරන්න. දැන් අපිට පුළුවන් මේ සාය හොඳට පැත්ත හරවලා ඉනට ඉලාස්ටික් එකක් දැමීම සඳහා මහගන්න. බලන්න මේ දැන් අපිට පොඩි මෙන්න මෙතන බලන්න මේ විදිහට තියෙන්නේ
මේ ආකාරයට මෙන්න මේ විදිහට තියෙනවා. එතකොට මෙතනින් ගැලවීමක් නැහැ. Tamanට අවශ්‍ය නම් මෙතනින් මෙහෙම හරහට නූලක් යොදන්නත් පුළුවන්. එතකොට තවත් ශක්තියක්. ඊට පස්සේ මෙතනින් මෙහෙම මේ ආකාරයට අඟල් කාලට වඩා ටිකක් වැඩි වෙන්න නමලා ඊට පස්සේ නැවත අඟල් භාගයේ වගේ ප්‍රමාණයට මේ විදිහට නමා ගන්න. නමලා අපිට ඉලාස්ටික් එක දැමීම සඳහා පොඩි විවරයක් තියලා අනිත් ටිකම හදන්න. කන පිට පැත්තට මේක නමගෙන යන්නේ. කිසි විටක රෙද්ද අදින්න යන්න එපා. සාමාන්‍ය ආකාරයට මෙහෙම රෙද්ද අල්ලලා හදගෙන යන්න. එතකොට රෙද්ද නැතිනම් ඇදෙන්න පුළුවන්. ඒ නිසා මේ විදිහට කිසිම රැල්ලක් මුකුත් එන්නේ නැහැ. දැන් මෙතනින් මෙහෙම පොඩි විවරයක් තියෙනවා මම. මොකද ඉලාස්ටික් එක දැමීම සඳහා. දැන් අපි බලමු මේකට ඉලාස්ටික් එක. දැන් මේ ස්මෝල් සයිස් එක නම් ඔබට පුළුවන්. දැන් අපි තමයි ස්මෝල් මීඩියම් කියලානේ තියෙන ස්මෝල් සයිස් එකට අඟල් 20ක් 21ක් පමණ ඉලාස්ටික් එක අරගෙන මේ දාගන්න. දැන් මෙහෙම අරගෙන මේ ඉලාස්ටික් එක ඇඹරෙන්නේ නැති වෙන්න මේ විදිහට අඟලක වගේ ප්‍රමාණයක් මෙහෙම එකමත් එක්ක තියලා මේක ඊට පස්සේ පොඩ්ඩක් මහන්න. එතකොට අර ගැටයක් දානවට වඩාත් ලස්සනයි මේ ආකාරයට කීපපාරක් මේ විදිහට මහන්න. එතකොට ලස්සනට තියෙනවා මෙන්න මේ ආකාරය. නිමාවත් ලස්සනයි. ගුලියක් වගේ එන්නේ නැහැ. මේ විදිහට මේ ආකාරයට මෙහෙම මහලා දැන් මේ මෙතනින් මේව කළා මෙතනත් නිමාව ලස්සනට කඩා ගන්න. ඉලාස්ටික් එක හවු වෙන්නේ නැති වෙන්න අපි මෙතන මේ පොඩි විවරයක් මහලා අවසන් කරනවා. මම ඉලාස්ටික් එකේ ප්‍රමාණය කියන්නම්. ස්මෝල් සයිස් එකට අඟල් 20ක් හෝ 21ක්, මීඩියම් සයිස් එකට අඟල් 22ක් වගේ ප්‍රමාණයට ගත්තම ඇති. ඊට පස්සේ අපි ලාර්ජ් සයිස් එකට අනිවාර්යෙන් අපි හිතමු 36 වගේ ප්‍රමාණය 36 38 වගේ කියලා අඟල් 30ක 32ක වගේ ප්‍රමාණයට ඉලාස්ටික් එක කපා ගන්න. එහෙම ඊට පස්සේ අපි XL සයිස් එකට නම් සාමාන්‍ය අඟල් 40 42 45 වගේ එන්නේ. ඒ අනුව පොඩ්ඩක් ඔබ මේ අඟල් 40 අපි හිතමු 44ක නම් 40ක වගේ ඉලාස්ටික් කෑල්ලක් ඒ වගේ අඟල් 3ක් හෝ 4ක් එහෙම අඩු කරලා ඉලාස්ටික් එක දාන්න. මොකද මේ ඉලාස්ටික් එක හොඳට ඇදෙනවා. අඟල් භාග ඉලාස්ටික් එක හොඳටම ඇති. මෙන්න මේ සාය. දැන් බලන්න මෙතන විවරය තියෙනවා. ඒක ස්මෝල් සයිස් එකටත් මීඩියම් සයිස් එකටත් දාන්න පුළුවන්. අනිත් ඒවට නම් අවශ්‍ය නැහැ. වට ප්‍රමාණය වැඩි නිසා මේ වගේ මහල ලස්සනට දැන් අඟල් 18 ගත්තනම් මීටර් ටිකක් අඩු වෙනවා. ඒ වගේ ඔබ සෑම රැකියාවක් කරන්න. මොකද අපි ඔබට උදව් කරන්න. මම මින් ඉදිරියේදී වීඩියෝ එකේ දාන්න බලනවා සාරියට සහ ඔසරියට අඳින දිග අන්ඩර් ස්කර්ට් එක. ඊළඟ වීඩියෝ එකෙන් ඕගොල්ලන්ට මම දෙන්න බලාපොරොත්තු